අද අපේ ටෝකියෝ ට්‍රිප් එකේ දෙවැනි දවස. අපි දෙන්න ටෝකියෝ වලට ආවේ ඊයේ වුණාට මිත්ස්කිට ඊයේ ඔෆිස් එකෙන් නිවාඩුවක් ගන්න බැරි වුණ හින්දා අපි දෙන්න වෙන වෙනම තමයි ආවේ. ඉතින් ඒක නිසා ඊයේ දවසේ නම් වැඩි වීඩියෝ කරගන්න බැරි වුණා. 今日はウルトラジャパンです。でもその前にカフェに行くよ。 අපි දෙන්න ටෝකියෝ එන්න ප්‍රධානම හේතුව උනේ අල්ට්‍රා ජපාන් මියුසික් ෆෙස්ටිවල් එක. ඉතින් ඒක තියෙන්නේ නම් ඊයේ අදයි. ඒ වුණාට දවසේ මෙතන ගිහලා හිටියොත් මහන්සි හින්දා අපි දෙන්න හිතුවා හවස් වෙලා අල්ට්‍රා ජපාන් මියුසික් ෆෙස්ටිවල් එකට යනවා කියලා. උදේවරුේ වෙලාව තියෙන හින්දා දැන් මායිමිත්ස්කි මේ හොටෙල් එක ළඟම තියෙන කැෆේ එකකට යන ගමන්. ඔයාලා දන්නවනේ මිත්ස්කි හරි ආසයි කැෆේස් වලට යන්න. ඉතින් එයත් එක්ක කොයි හරි ට්‍රිප් එකක් ගියොත් එහෙම ඒ ඉන්න දවස් ටිකේ හැමදාම එක කැෆේ එකකට හරි එයා යනවා. අපි මේ දැන් ඇවිල්ලා ඉන්න කැෆේ එක ඉන්දෝනීසියන් කැෆේ එකක්.何それ？独身。独身。あ、独身。独身。本当に？日本勉強中。それは私だね。මිත්ස්කිගේ වැඩේම කොෆි එකක් බොන්න ගත්තොත් මට ෂුගර් සිරප් වැඩිය දාන්න එපා කියලා පනින එක. ඒ වුණාට මට එක ෂුගර් සිරප් එකක්වත් දාන්න නැතුව එහෙම කොෆි නම් බොන්න බෑ. මිත්ස්කිට ඒකේ අනිත් පැත්ත. එයාට ෂුගර් සිරප් දාලා කොෆි බොන්න බෑලු. කැෆේ එකේ ටිකක් වෙලා ඉඳලා අපි දැන් මේ යන්නේ ටෝකියෝ ටවර් එක ලස්සනට පේන තැන. අපි ඉන්ස්ටාග්‍රෑම් පෝස්ට් එකකින් දැකපු හින්දා එතනට ෆොටෝස් ගන්න. ඒ වුණාට ඒක ළඟට ගිහිල්ලා බලද්දි එතන ෆොටෝස් ගන්න සෙනඟ පිරීලා. හවස අල්ට්‍රා ජපාන් එකටත් යන්න ඕනි හින්දා මෙතන ගොඩක් වෙලා ඉන්නත් බැරි හින්දා අපි දෙන්න හිතුවා ඒ ළඟම තියෙන පාක් එකට ගිහිල්ලා එතන ෆොටෝස් ටිකක් අරගෙන ඊට පස්සේ ආයෙමත් හොටෙල් එකට යනවා කියලා. Myself wondering what did happen to the last 10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set the rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. ඉතින් ඔන්න ඔය විදියට එතනත් ෆොටෝස් ගොඩක් අරගෙන දැන් අපි යනවා හොටෙල් එකට. හොටෙල් එකට ඇවිල්ලා ලෑස්ති වෙලා දැන් අපි මේ අල්ට්‍රා ජපාන් මියුසික් ෆෙස්ටිවල් එකට යන ගමන්. අල්ට්‍රා ජපාන්. අපි දෙන්න මේ මියුසික් ෆෙස්ටිවල් එකට යන්න ඕනි කියලා හිතාගෙන හිටියේ යුනිවර්සිටි යන කාලේ ඉඳන්. ඒ වුණාට කොවිඩ් නිසායි ඊට පස්සේ කොහොම හරි අපේ ජොබ් හන්ටින් වල වැඩ හින්දා අපිට එන්න බැරි වුණා. ඉතින් ඒක හින්දා මේ අවුරුද්දේ අපි කලින් ඉඳන්ම යනවමයි කියලා හිතාගෙන ප්ලෑන් කරලා තමයි අපි මේ ටෝකියෝ ට්‍රිප් එක ආවේ. මොසුගු ඉස්කිමාස්. අල්ට්‍රා ජපාන් කියලා කියන්නේ EDM මියුසික් ෆෙස්ටිවල් එකක්. මේක අවුරුද්දට එකපාරක් තමයි තියෙන්නේ. ජපාන් විතරක් නෙමෙයි මේක වර්ල්ඩ් වයිඩ් තියෙන මියුසික් ෆෙස්ටිවල් එකක්.
ඉවෙන්ට් එකේ අන්තිමට ප්ලේ කරන්න එන්නේ ස්ක්‍රීලෙක්ස්. ඒක හින්දා තමයි මේ හැමෝම ෆෝන් උස්සගෙන වීඩියෝ කරන්නේ. එකපාරක් හරි යන්න ඕනේ කියලා හිතාගෙන හිටපු අල්ට්‍රා ජපාන් ආසාවත් හරි. ඉතින් ඔන්න ඔය විදියට තමයි අල්ට්‍රා ජපාන් මියුසික් ෆෙස්ටිවල් එක ඉවර වුණේ. ඒක ඉවර වෙද්දි අපි දෙන්නට නම් හොඳ ගණන්. අද අපේ ටෝකියෝ ට්‍රිප් එකේ අන්තිම දවස. හෙට අපි ආයෙමත් කගුෂිමා වලට යනවා. 今日の可愛いみつきちゃん。なんだっけ、渋谷スカイ。අද අපි උදේම හිතාගෙන ඉන්නේ Shibuya Sky එකට යන්න. ඒකට නම් වැඩියෙන්ම යන්න ඕනේ උනේ මට. ටෝකියෝ වල ඉන්න මිසුකිගේ යාළුවෙකුත් Shibuya Sky යන්න අපිත් එක්ක එනවා කිව්ව හින්දා එයා එනකන් අපි ආවා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. අවුරුදු 6කට කිට්ටු වෙන්න මම ජපාන් ඉඳලා මේ පාර තමයි ෆස්ට් ටයිම් ටෝකියෝ වලට ආවේ. කවුරු හරි මගෙන් ඇහුවොත් ටෝකියෝද හොඳ කන්ට්‍රි සයිඩ්ද හොඳ කියලා මං නම් කියන්නේ හැබැයි කන්ට්‍රි සයිඩ් කියලා. ඒක මම ආපු දවසේ ඉඳලා කන්ට්‍රි සයිඩ් එකට වෙන්න හිටපු හින්දාද දන්නෙත් නෑ. ඒත් මට මිනිස්සු ගොඩාක් ඉන්න පැතිවල ඉන්න හරි අමාරුයි. ඒ වුණාට හැබැයි ටෝකියෝ කියන්නේ හැමදේම තියෙන හින්දා මාර කන්වීනියන්ට්. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන දැන් අපි ආවා Shibuya Sky එකට යන්න. Shibuya Sky කියලා කියන්නේ open air observation deck එකක්. මෙතනට આવම Shibuya city එකේ ලස්සන view එකක් බලා ගන්න පුළුවන්. හැබැයි Shibuya Sky එක ගොඩාක් ලස්සන හවස sunset එකත් එක්ක. ඒ වුණාට හවස ටිකට්ස් අපි ඔන්ලයින් බුක් කරන්න බලද්දි ඔක්කොම sold out වෙලා තිබ්බේ. ඒත් මට යන්නම ඕනි හින්දා තමයි අපි මේ උදේවරුේ මේකට ආවේ. ඔය ඈතින් පේන්නේ ටෝකියෝ ටවර් එකයි ටෝකියෝ ස්කයි 3 එකයි. Shibuya Sky එක ගොඩක් ෆේමස් කොරියන්ස්ලා අතරේ. ඉන්ස්ටා එකේ ගිහිල්ලා Shibuya Sky කියලා සර්ච් කරලා බලුවොත් ගොඩාක් රීල්ස් එන්නේ කොරියන්ස්ලා දාපු ඒවා. එයාලා මෙතන සන්සෙට් එකත් එක්ක තියෙන view එකට ගොඩක් ආසයිලු. දැන් අපි යනවා TeamLabs එකට. TeamLabs කියලා කියන්නේ ඩිජිටල් ටෙක්නොලොජි එකකින් ක්‍රියේට් කරපු ආර්ට් වර්ක් මියුසියම් එකක්. මේකත් ගොඩක් ෆොරිනර්ස්ලා අතරේ ෆේමස්. ඉතින් මේකේ ඇතුළට ගියාම ඉස්සෙල්ලම තියෙන වෝටර් ඒරියා එක. ඒකට යන්න කලින් අපි අපේ ෂූස් ගලවලා බෑග්ස් එහෙම ඔක්කොම ලොකර්ස් වලින් දාලා අපිට ගෙනියන්න පුළුවන් ෆෝන් එක විතරයි.
ඉන්ස්ටා එකේ ගොඩාක් ෆොටෝස් දැකලා තිබ්බේ මෙන්න මෙතන ගත්ත ඒවා. මේක දැකලා තමයි මටත් මේ ටීම් ලැබ් එකට යන්න ඕනේ කියලා හිතුනේ. ටීම් ලැබ් එකෙන් එළියට එද්දි රෑ වෙලා තිබ්බ හින්දා අපි දෙන්න හිතුවා තව චුට්ටක් විතර ඇවිදලා ආයෙමත් හොටෙල් එකට යනවා කියලා. මොකද දවසේම ඇවිදලා මාර මහන්සියි. මේ හරියට කියන්නේ කොරියා ටවුන් කියලාලු. හැම තැනම තියෙන කොරියන් shops, කොරියන් restaurant එහෙම. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි දෙන්නගේ අද දවසත් ඉවර වුණේ. මේ දවස් දෙකේම හොඳටම ඇවිදලා මහන්සි හින්දා අපි දෙන්න හිතුවා හෙට නම් කොහෙවත් යන්නේ නැතුව හොටෙල් එකේම ඉඳලා ආයිමත් කගුෂිමා වලට යනවා කියලා. ඉතින් ආයිමත් අලුත් vlog එකක් අරන් එනකම් හැමෝම පරිස්සමෙන් ඉන්න. සයනරා.